ආයිබෝන් මගේ රත්තරන් යාළුවෝ හැමදෙනාම ඉතින් පහඳුගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනාවේ ඔයගොල්ලන්ට මේ වෙද්දි ඔයගොල්ලන්ගේ ගොඩක් සල්ලි වීදමක් කරලා ගන්න graphic card එක ඊට කෙටි කාලයකින් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ සර්විස් කරන්නේ නැහැ. ඉතින් කිකුණේ සර්විස් කරන්න තු පාවිච්චි කරොත් මේ විදිහට මාස 6ක් වගේ මාස 6ක් සර්විස් නොකර පාවිච්චි කරාම ඔයගොල්ලන් graphic card එක ගොඩක් වෙලාවට ක්‍රියාකාරීත්වය නිද වැටීමේ සම්භාවිතය වැඩි. මොකද අපි මේ වැඩි හරියක් මෙල්දී ගන්න second hand graphic card එකක් වෙන්න පුළුවන්, branded එකක් වෙන්න පුළුවන්. අපි කොයි එක ගත්තත් හරියට අපි සර්විස් කරන්න ඕන. ඉතින් මේ සර්විස් එක කරද්දී මොනවද මුලින්ම දැනගන්න දේවල්. ඉතින් ඒ පිළිබඳව මේ වීඩියෝ එක එහෙනම් වීඩියෝ එකට ගිහින් එමු. හරියවල ඉතින් මම වීඩියෝ එකට ගිහිල්ලා එනාස් ඉතින් මම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මාගේ තමයි මගේ graphic මම PC repair කරන වෙලාවට එහෙම display check කරගන්න එහෙම ගන්න මේ මගේ graphic card එක. ඉතින් මේ GTX 560 card එක. ඉතින් මම මේකෙන් තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද මගේ graphic card එක නිවැරදි විදියට මේ සර්විස් කරගන්න කියන්නේ. ගෙදර ඉන්නම කොහොමද සර්විස් එක දාගන්න කියන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලද්දී ඔයගොල්ලන්ට පේනවා ඇති මේ graphic card එකම ඇති තියෙන එක. ඔයගොල්ලන්ට මම මුලින් graphic card එකේ pin out ගැන සහ output සහ input ගැන කියලා ඉන්න මුලින්ම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තමයි output ටික. ඒ වගේම තමයි මේකේ තමයි voltage එක input කරන්නේ. ඔයාලා පේනවා ඇති dual spin connector එකක් එනවා. ඉතින් ඔයගොල්ලන්ගේ graphic card එකේ තියෙන පුළුවන් dual spin connector එකක් නැත්නම් 8 pin connector දෙකක් වෙන්න පුළුවන්. single 8 pin connector එකක් වෙන්න පුළුවන්. තනි 6 pin connector එකක් වෙන්න පුළුවන්. connector නැති වෙන්න නැතිව තියෙනවා. ඉතින් ඒ connector ඉතින් බැලුවම ඔයාලා පේනවා ඇති මගේ connector එක ගැන කිසිම ඔබට නෑ. හොඳට pin ටික පැහැදිලිව තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ සර්විස් කරන්න ගන්නකොට graphic card එක පරිගණකයෙන් ගලවලා එඩිට ගන්න නැති බලන්න. ඉතින් ඔයගොල්ලන්ගේ ඉතින් මේ පින් එහෙම damage එකක් නැමෙලාද කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ graphic card එක ගත්තට පස්සේ ඔයගොල්ලෝ මේ සිදුරු ටිකක් පේනව නේද? මේවට තමයි ඔයගේ graphic card එකේ heat sink එක fit වෙන්නේ. ඉතින් නැත්තම් මේ පැත්තෙන් black plate එකක් තියෙන පුළුවන්. ඉතින් මුලින්ම black plate එක ගලවලා හිමින්සරි ඉවත් කරගෙන ඊට පස්සේ මේ screw ටික අයින් කරගන්න. ඉතින් ඒකට තමයි ඔයගේ heat sink එක fit වෙන්නේ. ඉතින් මේක heat sink එක නම් මම ගලවලා තියෙන වෙන වැඩකට. ඊට පස්සේ ඊළඟට අපි බලන්න ඕනේ heat sink එක ගැලුවාට පස්සේ සහ back plate එක නිවැරදිව ගලවලා අයින් කරගත්තාට පස්සේ බලන්න ඕනේ board එකේ heat sink එක ගලවන්න කලින් තව දෙයක් කියන්න ඕනේ. මෙන්න මෙතන මේ fan connector port එක තියෙනවා. ඉතින් මේක 3 pin connector එකක් වෙන්නත් පුළුවන්, 4 pin connector එකක් වෙන්නත් පුළුවන්, සමහර විට 5 pin connector එකක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ connector එක ගැන සැලකිලිමත් වෙන්න අනිවාර්යයෙන් මේ pin ටික damage වෙලාද නැමිලාද කියලා පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඊට පස්සේ මම කියන්න අපිට repair අපි මෙන්න මේ කොටස අපි කීයටවත් දන්නේ නැත්තම් මේක ගැන අතපත ගන්න යන හොඳ නෑ. මේ කොටස තමයි VRM section එක. මේ VRM section එකට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් අපි උදාහරණයකට අපි ටික රෙදි කැලලක් වගේ අරගෙන මේක පිහදාන්න ගත්තොත් එහෙම අනිවාර්ය VR section damage වෙන්නේ අවස්ථාව වැඩි. මේ පොඩි කැපැසිටර් එකේ පවා පොඩි කැපැසිටර් එකේ ඉඳන් ට්‍රාන්සිස්ටර් ඕන එකක් damage වුණොත් ආට හිතනට වැඩි ලොකු පාඩුවක් වෙන්න පුළුවන්. ඉතින් ඊකට කියන්න තියෙන්නේ මේ graphic card ගොඩක් කට්ටිය කරනදී මේ පිහදාන රෙදි කැලි වලින් මෙහෙම අරගෙන ඉතින් ඒක නම් කීයටම රෙකමන්ඩ් කරන්නේ නැහැ. රෙදි කැලි වලින් පිහදාන යන එක හොඳ දෙයක් නෙමෙයි, කරන්න එපා. මොකද මේ කොල් පේනවා ඉතින් මේ තියෙන්නේ නැත්තම් heat sensor එහෙම ගැලවුණොත් රෙදි කැලි පිහදාලා දෙයියන්ගෙන් පිහිටයි. මොකද දැකලා ඉතින් ගොඩක් කට්ටියගේ temperature එක එහෙම ගොඩක් ඉහළ යනවා. සර්විස් තමන් දාගන්න ගියාට පස්සේ ඉතින් ඒකට හේතුව තමයි මේ heat sensor එහෙම කොල්ලෝ ඉතින්ම damage කරගන්නවා. ඉතින් ඊගාව කාරණේ තමයි මේ පිහදාන ඕන graphic card එක සුද්ධ කරන්න ඕන අනිවාර්යයෙන්ම ඔයගා තියෙනවා මෙන්න මේ වගේ brush එකක්. මම brush එක ගෙනහලා පෙන්නන්න. හරියනවනේ ඉතින් ඔයාලට පේනවා ඇති මේ જાතියේ brush එකකින් ඔයාලට පුළුවන් මේ වගේ brush එකක් වෙන්නත් පුළුවන්. මිට ගිනි අදුව වෙන්න පුළුවන්. මේක නම් මේ මම ගන්න brush එක ඉතින් මම ඕනේ motherboard එක සුද්ධ කරන brush එක. මේ කෙලිදෙන් ගොඩක් තියෙනවා. ඒක ගත්තේ ලොකු ප්‍රමාණයක් තියෙන ඕනේ පුළුවන් මෙන්න එහෙම හොඳ සුද්ධ කරගන්න මේ විදිහට. ඉතින් graphic card එක ඉතින් මේ පැත්තේ ගැන කියලා ඉන්න ඕනි. මේ තියෙන අපේ GPU chip එක. GPU chip එක උඩ ගොඩක් කට්ටිය මම දැකලා තියෙනවා thermal paste එහෙම මේක තියලා නාවනවා. ඉතින් thermal paste ගැන අනිවාර්යයෙන් සැලකිලිමත් වෙන්න ඕනි. මේක අපි අනිවාර්යෙන් ගැලුවට පස්සේ මොකද ඔයාගේ thermal එක උඩ දුරට දුර්වලයි නම් ගොඩක් අඩුයි නම් තියෙනවා චුට්ටක් කඩලට බිඳුවක බොහොම පොඩ්ඩක් ගොඩක් නෙවෙයි මේ කඩලට බිඳුවක චුට්ටක් මේ තියලා මේ
heatsink එක තියන්න. ඊළඟ දේ ගොඩක් කට්ටිය මේ ස්ක්‍රූ ගොඩක් තද කරනවා මාර මේ විදිහට. ඉතින් ඒ වගේ ගොඩක් තද කරන්න යන්න එපා. ඉතින් ඒක ගාණක් තියෙනවා. මීට වනියෙන් තද කරනකොට ඒ ගාණ වලට අතටම තේරෙනවා කොච්චර තද වෙනවද කියලා. ඊගාවට කාරණේ තමයි මෙන්න මේවා මේ කළු පාට පණුපට වගේ මේවා මේ තමයි වගේ VG එකේ මෙමරි එහෙම නැත්නම් VRAM එක මේ කළු පාට ඒවා පෙන්වන්නේ. ඉතින් මේ කළු පාට ඒවා කී එක ඩැමේජ් කරගන්න යන්න එපා. මොකද මේක ඩැමේජ් වුණොත් සමහර විට හදන්න බෑ. මේක ඩැමේජ් වුණොත් හදාගන්න අමාරුයි. ඒ වගේම තමයි සර්විස් දාන්න නැති ගොඩක් කට්ටිය මේවා හැම සුද්ධ කරන්න හැම නැහැ. ඉතින් මේවා උදින් පුළුවන් නම් බොහොම පොඩි මකණයක් කරන් බොහොම පොඩි මකණයක් රුපියල් 5ට වගේ ඉතින් චූටි මකණයක් කරන් මේකෝඩි යන්තම් පොඩ්ඩක් මෙහෙම සුද්ධ කරන්න. යන්තම් චුට්ටක් සුද්ධ කරගන්න පුළුවන් මකණ කෑල්ලක් කරන් මේ VRAM එකේ ට්‍රාන්සිස්ටර් මේ ටික උඩින් ඉතින් ඔයාලට ඊගාට තියෙන හැටි තමයි ගොඩක් කටි සමහර මකණ කෑලි හිම අරන් මේ වීඩියෝ මෙහෙම මකනවා දරබඩ කාලේ ගණන් කියලා කරන්න යන්න එපා. මොකද මේ චූටි ට්‍රාන්සිස්ටරයක් වුණත් මකණෙන් ගැලවීමේ අවස්ථාව වැඩි. ඉතින් ඒ වෙලාවට මේ වගේ බෂ්යක් ගන්න ගැලවෙන්නේ නැහැ. සාමාන්‍ය මේ පිහි දැම්ම කියලා කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඉතින් මකුල් දෙල් වගේ දේවල් බැඳලා තියෙනවා මේවා සුද්ධ කරගන්න. ඊගාව කාරණේ ගැන කිව්වොත් එහෙනම් ගොඩක් කට්ටිය මෙන්න මේක ගැන සැලකීමක් වෙන. ඉතින් සමහර කට්ටිය මේ ඉතින් VJ card use කරනකොට ඉතින් කරන වැරදි ගොඩක් තියෙනවා. සමහරක් අය මේ පණ්ඩිතනකොට මේවා රෙපියා ගෙදරදිම දාන්න ගිහිල්ලා ගැජමැටික් කඩා ගන්නවා. ඉතින් කියන්නේ මේ IC එහෙම සුද්ධ කරන්න ගිහිල්ලා ඉතින් ගොඩක් වෙලාවට යාළුවනේ VR section එක කියන්නේ මෙන්න මේලා ඇත්තටම VJ card එකම ඉතින් මේ වගේ පැති වලට ගන්න තොරතුරු දාන්න යන්න එපා. මොකද මේ power connector එක අනිවාර්යෙන් බලන්න පුංචි එක ගැන සර්විස් එකක් දාගන්න වෙලෙද්දී ඊගාට බලන්න මේක ඇනලොග් අවුට්පුට් එකේ හොඳට තියනවාද කියලා පැහැදිලිව කිසි විදිහක දූවිල්ල බැඳින්න දෙන්න එපා. ඒ වගේම තමයි ඊගාට තමයි ගොඩක් කට්ටිය ගන්න නරකම වෙලේ තමයි මේ graphic card එක දියර යූස් කරනවා මේක පිහි දාන්න නැත්නම් ක්ලීන් අප් කරන්න. ඉතින් හොඳම දියරේ තමයි මම නම් සාමාන්‍යයෙන් මේ සුද්ධ කරන ගන්නේ motherboard එකේ උනත් contact cleaner. ඒ කියන්නේ මම කියන්නේ contact cleaner එක ගන්නවා හිතුවා contact cleaner එක ශනිකව වාෂ්ප වෙනවා. ඒ කියන්නේ ඉස්සර පස්සේ ආඩ් පුළුවන් ශනිකව වාෂ්ප වෙන හින්දා contact cleaner එක බය නැතුව මේක යොදන්න. පාස් ඩැමේජ් වෙන්නේ නැහැ. එහෙමත් contact cleaner ගන්න අමාරු එක්කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ ඊළඟ ඉස්සරහ කියන මතක් වෙච්ච මේ යොදන්න ඉතින් contact cleaner. ඊගාට මේ contact cleaner යොදලා හොඳට මේක පිරිසිදු කරගත්තට පස්සේ මේක සම්බන්ධ කරන දෙදී ගොඩක් කට්ටි ගන්නට තමයි මේව ටක් තට්ටු කරලා බලන්න එක කරන්න යන පස්සේ heatsink එකෙන් heatsink එක ගානට තිබ්බට පස්සේ හරි නිවැරදි දෙයක් අහන්න මෙතන ෆිට වුණාට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මේ පැත්තෙන් සිදුව ටික පේනවා heatsink එකේ. ඉතින් diamond එක නිවැරදිව යොදන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ බලලා ඔයගොල්ලෝ යම් කිසි දෙයක් ඉගෙන ගන්නද graphic card service එක දාන්න කියනවාද. ඉතින් මම ඊළඟට ගේන්න ඉන්නේ motherboard service එකක් දාන්න ඉන්න එකක්. ඉතින් මේක බලපු ඔයාලට ඊළඟට ගේන්නේ motherboard service එකක් දාන එකක්. ඉතින් motherboard එක දෙද්දි තනිය service දාගන්න repairing නෙමෙයි. ඉතින් ඔයාලට මේක ප්‍රයෝජනවත් වුණා නම් අනිත් ඒවාට share කරන්න. ඉතින් like කරන්න comment කරන්න ඔයාලගේ අදහස්. එහෙනම් මේ වීඩියෝ ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යයෙන් share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔයාලට සුබ දවසක්. එහෙනම් අතම ගිහින් ඉන්න පැහැදිලි වෙලකී එහෙනම් සුබ දවසක්.